නැවතත් මගේ channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් basic English grammar ඉංග්‍රීසි පාඩම් මාලාවේ මේ විදිහට තවත් පාඩමක් තමයි රැගෙන ඇවිත් තියෙන්නේ. conjunctions සම්බන්ධව තමයි අද වීඩියෝවෙන් අපි කතා බහ කරන්නේ. ඒත් එක්ක මතක් කරන්න කැමතියි මේ පාඩම ඉතාමත් සුවිශේෂී පාඩමක්. මොකද සාමාන්‍ය පෙළ උසස් පෙළ ලියන දරුවන්ටත් අනිවාර්යයෙන්ම මේ කියන කාරණා වැදගත් වෙවි. මොකක්ද මේ conjunctions කියන්නේ? මම මේ වගේ අර්ථ පැහැදිලි කිරීමක් මෙතනදී කරලා තියෙනවා. Conjunctions are words used to link words, phrases or clauses. වචන කිහිපයක් සම්බන්ධ කර වාක්‍යයක් තනා ගැනීමට භාවිතා කරන වචන. එහෙමත් නැත්නම් අපි phrase එකක් කියන්නේ යම්කිසි වචන කිහිපයක් අරුතක් ගෙන දෙන. මේ වගේ වචන කිහිපයක් එකතු කරගෙන අපිට වාක්‍යයක් තනා ගන්න පුළුවන් නම් අපි ඒකටත් කියනවා conjunctions භාවිතා කරනවා කියලා. ඒ වගේම තමයි clauses කියන්නේ වාක්‍ය කාණ්ඩයක්. මේ වාක්‍ය කාණ්ඩයක් වාක්‍යයක් බවට පත් කර ගැනීමේදී අපිට සම්බන්ධ කරගෙන යම්කිසි වාක්‍ය කාණ්ඩ දෙකක් හෝ වෙන්න පුළුවන්. වාක්‍යයක් බවට පත් කර ගැනීමේදී ඒ කාණ්ඩ දෙක වාක්‍යයන් දෙකක් එහෙම නැත්නම් වචන දෙකක් සම්බන්ධ කර ගැනීමේදී භාවිතා කරන වචන වලට තමයි අපි conjunctions කියලා කියන්නේ. ඒත් එක්කම මේ පාඩමෙන් අපි විශේෂයෙන්ම වචන තුනක් ඉගෙන ගන්නවා conjunctions තුනක් සම්බන්ධව. ඉතින් මෙතනදී මම සඳහන් කරලා තියෙනවා some common conjunctions are and, but, or. පොදුවේ භාවිතා වෙන conjunctions වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන් and, but, or කියන conjunctions තුන. and කියන්නේ සහ, but කියන්නේ නමුත්, or කියන්නේ හෝ. සහ, නමුත්, හෝ. හරි, අපි මුලින්ම බලමු and භාවිතා වන අවස්ථා. and කියන්නේ සහ. එතකොට සහ කියන වචනය භාවිතා වන අවස්ථා. and කියන conjunction එක භාවිත වෙන අවස්ථා. හරි. මෙතනදී මම note එකක් සඳහන් කරලා තියෙනවා. Use and to link words that are similar. මෙතනදී කියන්නේ සමානතාවයක් තියෙන වචන link කිරීමේදී, බද්ධ කිරීමේදී ඔබට හැකියාව තියෙනවා and කියන conjunction එක භාවිත කරන්න. උදාහරණ බැලුවොත් වඩාත් පැහැදිලි වෙවි. පළමුවෙන්ම සඳහන් කරලා තියෙන උදාහරණයේ we buy fruit and vegetables at the grocery store. මෙතනදී කියන්නේ අපි මිලදී ගන්නවා පළතුරු සහ එළවලු සිල්ලර කඩෙන්. දැන් මෙතනදී පළතුරු සහ එළවලු ඔබට පේන මෙති සහ and කියන වචනය මෙතනදී අන්ඩර්ලයින් වෙලා තියෙනවා. දැන් ඔබ දන්නවා මෙතනදී බද්ධ කරලා තියෙන්නේ වචන දෙකක්. මොකක්ද ඒ වචන දෙක? fruit, vegetables. එතකොට fruit කියන්නේ ආහාරයට ගන්න දෙයක්, vegetables කියන්නේ ආහාරයට ගන්න දෙයක්. පළතුරු, එළවලු. එතකොට මේ වගේ දෙකක් අපි මේ වගේ වචන දෙකක් බද්ධ කිරීමේදී අපිට පහසුවෙන්ම සහ කියන වචනය සිංහලෙන් උනත් යොදා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ඉංග්‍රීසි භාෂාවෙනුත් අපි භාවිතා කරන්නේ. මෙන්න මෙතනදී මේ වගේ අවස්ථාවකදී and කියන conjunction එක මේකට හේතුව තමයි මේ වචන දෙක අතර සමානකමක් තියෙනවා. ඉතින් ඒක තමයි fruit, vegetables කියන්නේ ආහාරයට ගන්න දේවල්. එතකොට මේ වචන දෙක සම්බන්ධ කිරීමේදී පහසුවෙන් අපිට and කියන conjunction එක භාවිත කරන්න පුළුවන්. හරි, අපි බලමු දෙවෙනි උදාහරණය. The president visited towns and cities across the country. ඉතින් මුලින්ම අපි ඉගෙන ගන්න ඕනේ towns, cities කියන වචන දෙකේ අර්ථය. සාමාන්‍යයෙන් සිංහලෙන් කියනවා නම් towns, cities කියන්නේ නගරවලට. නගරයන් වලට තමයි අපි town කියන්නේ, city කියන්නේ නගරකට. නමුත් මෙතන වෙනසක් තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේදී අපි මේක යොදාගන්නේ town කියන්නේ කුඩා නගරයක්. ඒ වගේම තමයි city කියන්නේ ඊටමත් විශාල නගරයක්. හරි. එතකොට මෙතනදී සඳහන් කරන්නේ ජනාධිපතිතුමා කුඩා නගර සහ විශාල නගර වලට ගියා මුළු රටේම තියෙන. ඒ වගේ අර්ථයක් තමයි මේ වාක්‍යයෙන් ලබා දෙන්නේ. ඉතින් මෙතනදී town, cities කියන අර්ථයේ similarity එකක් තියෙන නිසා මේ වාක්‍ය දෙක link කරන්න අපි and කියන conjunction එක භාවිත කරනවා. තෙවන උදාහරණය දෙස බලන්න. The house is warm and comfortable. මෙතනදී කියන්නේ නිවස හරිම උණුසුම් ඒ වගේම තමයි සුව පහසුයි කියලා. සීතල රටක වගේ ඉන්නවනම් නිවසට වෙලා ඉන්න තියෙනවනම් ඒක ලොකු සැලසීමක්. ඒක හරිම සුව පහසුයි. ඒ නිසා තමයි මෙන්න මේ වගේ වාක්‍යයක් මෙතනට ලියවිලා තියෙන්නේ. දැන් සීතල රටක ඉන්නවනම් සීතලයි නම් පරිසරය ඔබට කියන්න පුළුවන්. ඔබේ නිවස උණුසුම් නම් සුව පහසුයි නම් මෙන්න මේ වගේ වාක්‍යයක්. The house is warm and comfortable. එතකොට මෙතනදී warm, comfortable. මෙතනින් මේ දෙකේම අර්ථය similarity එකක් ඔබට පේන වෙති. ඒ නිසා තමයි මේ වචන දෙක බද්ධ කිරීමේදී, මේ වචන දෙක link කිරීමේදී and කියන conjunction එක මෙතනට භාවිතා වෙන්නේ. හරි, ඊළඟට සඳහන් කරලා තියෙනවා the weather was cold and windy. මෙතනදී කියන්නේ මේ was කියන්නේ සාමාන්‍යයෙන් අතීත කාල වාක්‍යයක්. අපි මේ වාක්‍ය ගොඩනගා ගන්නේ කොහොමද කියලා ඉදිරියේදී වීඩියෝ එකකින් කතා කරමු. ඒ වගේම තමයි tenses ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා.
සීතල සමගින් සුළඟ ඇති කාලගුණයක් තමයි තිබුණේ කියලා අර්ථයක් තමයි මෙතනදී සඳහන් වෙන්නේ. දැන් windy cold කියන වචන දෙකත් similarity එකක් තියෙන වචන දෙකක්. ඒ නිසා තමයි මේ දෙක link කිරීමේදී අපි and කියන conjunction එක මෙතනදී භාවිතා කරන්නේ. ඊළඟ උදාහරණය There were several cars and trucks in the street. මෙතනදී කියන්නේ වීදියේ මෝටර රථ සහ ට්‍රක් කිහිපයක් තිබුණා. මෙන්න මේ වගේ අර්ථයක් තමයි මේ වාක්‍යයෙන් ලබා දෙන්නේ. මේකත් අතීත කාල වාක්‍යයක්. මම කලින් සඳහන් කරපු ආකාරයට මේ ගැන සවිස්තරාත්මකව අපි කතා බහ කරමු. දැනට මේ conjunctions වෙත විතරක් අවධානය යොමු කරන්න. ඒ වගේම තමයි cars, trucks මේ දෙකම වාහන. එතකොට similarity එකක් තියෙනවනේ. මේ වගේ වචන දෙකක් බද්ධ කිරීමේදී එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා link කිරීමේදී අපි භාවිතා කරන්නේ and කියන conjunction එක. මම හිතනවා මේ section එක වඩාත් පැහැදිලි කියලා. දැන් අපි යමු but කියන conjunction එක භාවිතා වෙන අවස්ථා බලන්න. but කියන්නේ නමුත්. නමුත් භාවිතා වෙන අවස්ථා. හරි. මෙතනදී මම note එකක් සඳහන් කරලා තියෙනවා. Use but to link words that are different and do not normally go together. මෙතනදී කියන්නේ නමුත් අපි භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් දැන් අපි කලින් similarity එකක් තියෙන වචන භාවිතා කරන and භාවිතා කරා. ඒ කියන්නේ සමානකමක් තියෙන වචන භාවිතා කරන තමයි and භාවිතා කරේ. එතකොට සමානකමක් නැති වචන තියෙනවා නම් ඒ වචන දෙකක් link කිරීමේදී අපිට භාවිතා කරන්න බෑ and කියන conjunction එක. මෙතනදී අපි භාවිතා කරන්නේ but කියන conjunction එක. උදාහරණ බැලුවොත් වඩාත් පැහැදිලි වෙවි. දැන් මෙතන බලන්න. He works quickly but neatly. ඔහු වැඩ කරන්නේ ඉතාමත් ඉක්මනින්. quickly කියන්නේ ඉක්මනින්, වේගයෙන්. ඒ වගේම තමයි neatly කියන්නේ පිළිවෙලට. දැන් අපි දන්නවා ඉක්මනින් වැඩ කරොත් පිළිවෙලට වැඩ කරන්න බෑ. ඒද අපි දන්නවනේ. ඒ නිසා quickly neatly කියන වචන දෙක similarity එකක් නැහැ. නමුත් ඔහු ඉක්මනින් පිළිවෙලටත් වැඩ කරනවා. මේක dissimilarity එකක් තිබට. ඒ කියන්නේ සමානකමක් නැති වුණාට මේ වචනය දෙක අපිට බද්ධ කරන්න පුළුවන් but කියන conjunction එකෙන්. ඒ වගේම තමයි මේ වාක්‍යයට නිවැරදි අර්ථයක් ගෙන දෙනවා. සමානකමක් නැති නිසා තමයි අපි but කියන වචනේ භාවිතා කරලා තියෙන්නේ. එතකොට මේක සිංහලට හැරෙව්වත් අපිට පහසෙන්ම මේ but කියන conjunction එක මෙතනට භාවිතා වෙනවා කියලා අපිට හිතා ගන්න පුළුවන්. He works ඔහු වැඩ කරනවා quickly but neatly. ඉක්මනින් නමුත් පිළිවෙලට. නේද? මේ වගේ අර්ථයක්. නමුත් කියන අර්ථය මෙතනට ලබා දෙන නිසා තමයි but කියන conjunction එක මෙතනට භාවිතා කරේ. ඒ වගේම තමයි dissimilarity එකක් තියෙන හින්දා තමයි මේ වචන දෙක මැදට මේ conjunction එක භාවිතා කරලා තියෙන්නේ. හරි. දෙවෙනි උදාහරණය බලන්න. The musicians are young but very talented. මෙතනදී කියන්නේ musicians කියන්නේ සංගීතඥයන් තරුණයි නමුත් ඔවුන් දක්ෂයි. තරුණයි දක්ෂයි මේ දෙක අතර සමානකමක් තියෙනවද? නැහැ. ඒ නිසා අපි භාවිතා කරන්නේ මේ වගේ සමානකමක් නැති වචන දෙකක් link කිරීමට but කියන conjunction එක. ඒ වගේම තමයි ඊළඟ උදාහරණය the weather was sunny but cold. the weather කියන්නේ කාලගුණය. ඒ වගේම තමයි was කියන වචනය මෙතනට යොදාගෙන තිනවා. ඒ කියන්නේ මේක අතීත කාල වාක්‍යයක්. මෙතනදී කියන්නේ කාලගුණය යම්කිසි අතීතයක අපි හිතමු ඊයේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට කලින් දිනක් වෙන්න පුළුවන්. ඉතින් කාලගුණය හරීම රස්නේ. sunny කියන්නේ හොඳට ඉර පායලා තියෙන. ඒ වගේම තමයි cold කියන්නේ සීතලයි. දැන් ඉර පායලා තියෙනකොට සීතල දැනෙන්නේ නැහැ. නමුත් මෙතනදී ඒ වගේ වාක්‍යයක් යොදාගෙන තියෙනවා. මේ වගේ අවස්ථාවක් උදා වෙන්න පුළුවන්. මෙතනදී sunny සහ cold කියන වචන දෙක අතර සමානකමක් නැහැ. ඉර පායලා තියෙනවා හොඳට. ඒ වගේම සීතලයි. ඉර පායලා තියෙනවා නම් සීතල වෙන්න බෑනේ. නමුත් මේ වගේ අවස්ථාවක් උදා වුණොත් අපිට හැකියාව තියෙනවා මේ දෙක අතර සමානකමක් නැති නිසා but කියන conjunction එක මෙතනට භාවිතා කරන්න. ඒ වගේම තමයි karate is tiring but fun. karate අපි දන්නවා karate කියන්නේ ක්‍රීඩාවක්. ඉතින් මේ ක්‍රීඩාව tiring කියන්නේ මහන්සි. ඒ වගේම තමයි fun කියන්නේ විනෝදයි. මහන්සි විනෝදයි අතර සමානකමක් නැහැ. ඒ නිසා තමයි අපි පහසුවෙන්ම but කියන conjunction එක මෙතනට භාවිතා කරලා තියෙන්නේ. හරි. ඒ වගේම තමයි අපි බලමු o. එහෙමත් නැත්නම් සිංහලෙන් කියනවා නම් ho කියන conjunction එක භාවිතා කරන අවස්ථා මොනවද කියලා. මෙතනදී මම වාක්‍යයක් සඳහන් කරලා තියෙනවා use o to talk about choices. යම්කිසි තෝරා ගැනීමක් කිරීමේදී අපිට හැකියාව තියෙනවා o කියන conjunction එක භාවිතා කරන්න. උදාහරණ බැලුවොත් වඩාත් පැහැදිලි වෙවි. Would you like pasta or rice? මෙතනදී අහන්නේ ඔබ කන්නේ පාස්තාද එහෙමත් නැත්නම් බත්ද? ඉතින් මෙතනදී පාස්තා rice කියන වචන දෙක මැදට o කියන වචනේ භාවිතා කරන්න පුළුවන්. ඔය කියන්නේ conjunction එක භාවිතා කරන්න පුළුවන්. මොකද මෙතනදී අහන්නේ ඔබට අවශ්‍ය පාස්තාද බත්ද? එතකොට මෙතනදී ඔබට option එකක් ලබා දෙනවා. choice එකක් ලබා දෙනවා. ඒ කියන්නේ ඔබට තෝරා ගැනීමට
අවශ්‍ය වෙනවා මේ ඔප්ෂන්ස් දෙකෙන් එකක්. මේ වගේ අවස්ථාවකදී තමයි අපි ඕ කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරන්නේ. ඊළඟට who is cooking the dinner? mum or dad? කවුද රාත්‍රී කෑම උයන්නේ? අම්මද තාත්තද? මෙතනත් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. choices දෙකක් තියෙනවා. තෝරා ගැනීමේ ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙතනදී ප්‍රශ්නයක් අහන්නේ නමුත් අහන්නේ මවද පියාද රාත්‍රී කෑම උයන්නේ කියලා. එතකොට mum dad කියන වචන දෙක අතරට ඕ කියන කන්ජන්ක්ෂන් එක මෙතනදී භාවිතා වෙලා තියෙනවා. do we turn right or left? අපි හැරෙන්නේ වමටද දකුණටද? right කියන්නේ දකුණ, left කියන්නේ වම. එතකොට වමටද දකුණටද? මෙතන choices තියෙනවා. මේ choices දෙක එකතු කරන්න එහෙම නැත්නම් ලින්ක් කරන්න තමයි අපි ඕ කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරලා තියෙන්නේ. ඊළඟට තියෙනවා is your sister older or younger than you? මෙතනදී ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඔබේ සහෝදරිය වැඩිමල්ද එහෙමත් නැත්නම් බාලද ඔබට වැඩිය? නේද? මේ වගේ දෙකක් බද්ධ කරන්නත් අපිට හැකියාව තියෙනවා ඕ කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරන්න. ඊළඟ වාක්‍ය does the sauce taste sweet or sour? සෝස් එක පැණි රහද එහෙමත් නැත්නම් ඇඹුල්ද කියලා තමයි මෙතනදී අහන්නේ. මෙතනදිත් අපි ඕ කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරලා තියෙනවා. මම හිතනවා වඩාත් පැහැදිලි කියලා. ඒ වගේම ඕ භාවිතා කරන්න පුළුවන් තවත් අවස්ථාවක් තියෙනවා. මම මෙතනදී සඳහන් කරලා තියෙනවා the word o is often used with not and other negative words. දැන් අපි වාක්‍යයක not කියන වචනේ භාවිතා කරනවා නම් එහෙමත් නැත්නම් negative words කියන්නේ අපි not, no, did not, cannot, never මේ වගේ වචන මේ වාක්‍යවල මම සඳහන් කරලා තියෙනවා. මේ වගේ වචන භාවිතා වෙනවා නම් අපිට හැකියාව තියෙනවා ඒ වාක්‍යයේ යම්කිසි වචන දෙකක් සම්බන්ධ කර ගැනීමේදී ඕ කියන වචනය භාවිතා කරන්න. උදාහරණ බැලුවොත් වඩාත් පැහැදිලි වේවි. She does not like apple juice or orange juice. ඇය apple juice වලටවත් orange juice වලටවත් කැමති නැහැ. මෙතනදී කියන්නේ නෙගටිව් වචනයක් තියෙන්නේ. කැමති නැහැ. මේක නෙගටිව් දෙයක්, ඍණාත්මක දෙයක් කියනකොට. අපිට පහසුවම හැකියාව තියෙනවා ඕ කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරන්න. දෙවෙනි උදාහරණය දෙස බලන්න. I didn't see or hear anything strange. මෙතනදී කියන්නේ මම දැක්කේ නැහැ. ඒ වගේම තමයි මට ඇහුනේ නැහැ අමුතු දෙයක්. ඒ කියන්නේ මෙතනදී strange කියන්නේ සාමාන්‍ය අමුතු සද්දයක් වෙන්න පුළුවන්. අමුතු රූපයක් අමුතු දෙයක් දැක්ක වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොල්මනක් වගේ දෙයක් මෙතනට ආදේශ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයක් දැක්කේ නැත්නම් වෙන කෙනෙක් කිව්වොත් මම මෙහෙම මට අමුතු සද්දයක් ඇහුණා. ඒ වගේම තමයි මම අමුතු දෙයක් දැක්කා. මේ වගේ දෙයක් කිව්වොත් පහසෙන්ම කියන්න පුළුවන් ඔබ ඒ දැක්කේ නැත්නම් ඔබට ඇහුනේ නැත්නම් I didn't see or hear anything strange. හරි. ඒ වගේම තමයි he can't sing or dance. දැන් මෙතනදී කියන්නේ ඔහුට ගායනා කරන්නත් බෑ. ඒ වගේම තමයි නටන්නත් බෑ. මෙතන බෑ කියන වචනේ තමයි can't කියන වචනෙන් අර්ථ ගැන්වෙන්නේ. එතකොට මේකත් නෙගටිව් මීනින් එකක් දෙන වර්ඩ් එකක්. ඒ කියන්නේ ඍණාත්මක අදහසක් දෙන වාක්‍යයක්. මේ වගේ අවස්ථාවලදීත් ඔප්ෂන් දෙකක් තියෙනකොට අපිට හැකියාව තියෙනවා sing dance කියන වචන දෙක මැදට O කියන කන්ජන්ක්ෂන් එක භාවිතා කරන්න. ඒ වගේම තමයි they have never been to Europe or Asia. මෙතනදී කියන්නේ ඔවුන් කවදාවත් යුරෝපයට හෝ ආසියාවට ගිහින් නෑ කියලා. එතකොට මෙතනදිත් නෑ කියන වචනය never been කියන්නේ කවදාවත්ම ගිහින් නෑ. මේ වගේ නෙගටිව් අර්ථයක් දෙන වාක්‍යකදී අපිට හැකියාව තියෙනවා ඕ භාවිතා කරන්න කන්ජන්ක්ෂන් එකක් විදිහට. හරි. මෙතනින් පාඩම අවසන් කරන්න මේ පාඩමේම දෙවෙනි කොටසක් තියෙනවා. ඉතින් ඊළඟ පාඩමෙන් ඒ සම්බන්ධව මේ කන්ජන්ක්ෂන් සම්බන්ධව තවදුරටත් අපි කතා බහ කරමු. ඔබට හැකියාව තියෙන ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම උපකාර කරන්න සූදානම් ඉන්නවා. ඒ වගේම channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා මතක් කරන්න කැමතියි. වීඩියෝ මාලාව මුල සිට නැරඹීමට අපිට හැකියාව තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන link එක ඔස්සේ.